Hello friends! ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මගේ බබාගේ බර මම මාසයක් ඇතුළත වැඩි කරගත්තේ කොහොමද කියලා ග්‍රෑම් 600කින්. හරිද? ඉතින් මේකේ මම බබාට බර වැඩි වෙන කෑම මොනවාද? ඒ වගේම මම දුන්න රෙසිපි මොනවාද? සහ එයාට බත් කවා ගන්න පුංචි ටිප්ස් ටිකක් මම මේ වීඩියෝ එකේ අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මගේ මුලින්ම මම කියන වීඩියෝ එකේ තියෙන්නේ බබාගේ ගිය මාසේ බර බලන්න ගිය දවසේ ගත්ත වීඩියෝ එක හරියම දුකෙන් තමයි කරන්නේ. හැබැයි අන්තිමේට තියෙන්නේ මේ මාසේ බර බලපු වීඩියෝ එක. ඒකේ හරියම හැපි එකේ තමයි මම කතා කරන්නේ. ඔයාලට මේ වෙනස පෙනේ. මම මුලින්ම කියන්නේ හරියම දුකෙන් බබාගේ බර අඩුයි එහෙම කියලා. ඉතින් ඔයා බබාගේ බර අඩුකම ගැන දුකින් ඉන්න අම්මා කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට. I do baby plan memory ඉතින් මම මේ අද වීඩියෝ එකක් කරන්න හිතුවේ අද ජුනි 7 වෙනිදා ජුනි මාසේ 7 අද මං බබාගේ බර කිරන්න ගියා. අවුරුදු 1මාරේ වැක්සින් එක දෙන්න කිරුවට පස්සේ අද තමයි මං ගියේ. කියන්නේ මාස 2කට පස්සේ තමයි අද මං බබාගේ බර බලන්න ක්ලිනික් එකට ගියේ. ඉතින් අයිෂු බබා කියන්නේ ගොඩක් හොඳ බර මට්ටමක හිටපු බබෙක්. එයාගේ උපත් බර 2.600 වුණත් එයාට හැම මාසෙම කිලෝ එකක් ග්‍රෑම් 800 මේ වගේ හොඳ බරක් තිබ්බා. හැබැයි පහුගිය ටිකේ එයාගේ බර එකම ප්‍රමාණයක කියන්නේ ග්‍රෑම් 50ක් වගේ වැඩි වෙන්නේ. ආයේ එකම බර ඔහොම මාස 4ක් විතර තිබ්බා. ඉතින් මම ඒක ලොකුවට ගණන් ගත්තේ නැහැ. ඒක සාමාන්‍ය දෙයක්. එහෙම හින්දා දැන් අද බර බලනකොට බබාගේ බර ග්‍රෑම් 500කට කිට්ටු වෙන්න අඩු වෙලා. මට හිතා ගන්නවත් බෑ. ඇත්තට මේක හරිම ලොකු ඔළුවට හරිම ලොකු ප්‍රශ්නයක්. මොකද මේ බබාගේ බර අඩු වෙලා කියන්නේ ඒක අම්මට පුදුම අම්මට මේක ගොඩක් දැනෙන්නේ නේද? ඉතින් ඒ වගේම මටත් ඒක අද හරිම ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඉතින් මං හිතුවා සර්ච් කරලා බලලා බර වැඩි වෙන කෑම මොනවාද? මං කොහොමද මේක කරන්න කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. කලර් කරන්න එපා අම්මගේ ඇඟේ. ඔව්. ඉතින් මම බලලා සර්ච් කරලා මේක මම මටම කරගන්න වීඩියෝ එකක්. මොකද මම දැන් ලබන මාසේ මට එන්න කිව්වා අනිවාර්යෙන්ම ආයි බර කිරන්න. මොකද බබායි බර ගොඩක් අඩු වෙලා. හැබැයි යාගේ උසේ හැටියට යාගේ බර හරි. ඒ වුණත් එයාගේ බර ග්‍රෑම් 500කට කිට්ටු වෙන්න අඩුයි. ඉතින් මං හිතුවා මේ මාසේ මං හදන කෑම මං බබත් එක්ක එයාගේ මීල් ප්ලෑන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. සහ එයාගේ ලබන මාසේ බර කිරන වෙලාවේ ඔයාලත් එක්කන් යන්න. ඔයාලටත් ඒක ෂෙයා කරගන්න. ඔයාලා එක්ක ෂෙයා කරගන්න මං හිතුවා ඒ දේ. ඉතින් අපි බලමු. ඇත්තටම හරිම දුකෙන් හිටියද ගෙදර ආපු වෙලේ ඉඳන් මං ඉතින් හිතුවා මේ මූඩ් එකෙන්ම මේ වීඩියෝ එක කරනවා කියලා. මොකද ඒක මටත් ලොකු මොටිවේෂන් එකක් වෙයි කියලා. මං කොහොම හරි මේ මාසේ බබාගේ බර වැඩි කරගන්න හිතාගත්තා. අපි බලමු මට ඒක කරගන්න පුළුවන් වෙයිද කියලා. මං උපරිම try එකක් දෙනවා. සහ මම බබාට අලුතෙන් දැන් වෙනද එයාට දෙන කෑම වලට අමතරව එකතු දෙන කෑම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම් අනිවාර්යයෙන්ම. එහෙනම් අපි බලමු ආයේ වීඩියෝ ක්ලිප් එකකින් ආයේ හම්බෙමු. බලමු. ඔන්න අද දවස් ජූනි 7 වෙනිදා. අපි බලමු ආයේ ජූලි මුල් බදාද දවසේ තමයි බර කිරන්න යන්න තියෙන්නේ. ඒ වෙද්දි බබාගේ බර වැඩි වෙලා තියෙදි කියලා. යන්න බා. ඔන්න ඉතින් ඔයාලට කිව්වා වගේම මං අද හවසම සර්ච් කරලා බැලුවා බබාගේ බර වැඩි කරන කෑම ගොඩක්ම හොඳ කෑම මොනවාද කියලා. ඇත්තටම මට ගොඩාක් දේවල් හොයාගන්න පුළුවන් වුණා. ඉතින් ඒ අතර මුලින් මම තිබ්බේ කිරි ආහාර කියලා. ඉතින් අවුරුද්දට වැඩි බබෙක් නම් අපි දන්නවා අපිට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න පුළුවන් කියලා. ඒ වගේම චීස් එතකොට යෝගර්ට් මෙන්න මේ වගේ දේවල් අපිට දෙන්න පුළුවන් කියලා මම හොයාගත්තා. ඉතින් ඒ වගේම අලි ගැට පෙරත් ගොඩාක් හොඳයි කියලා තියෙනවා බබාගේ බර වැඩි කරගන්න. ඒ වගේම කෙසෙල්
කෝලි කුට්ටු වගේ දෙයක්, කානමාළු වගේ දෙයක් ගොඩාක් හොඳයි කියලා තිබ්බා. එතකොට තව පීනට් දෙන්නකෝ නට්ස් වර්ග. එතකොට පීනට් බටර් වෙන මේ දේවල් දෙන්න පුළුවන්. තල ඇට, එතකොට ධාන්‍ය වර්ග ගොඩාක් කඩලා හොඳයි කියලා තියෙනවා බබාගේ බර වැඩි කරගන්න. එතකොට තව බතල එක විදිහට අපිට දෙන්න පුළුවන් ෆ්‍රයි කළා. එතකොට බත් එකට එකතු කරගෙන බතලත් ගොඩාක් හොඳයි කියලා තියෙනවා. මුරුංගා කොළ තියෙන්නේ. ඒක පවුඩර් එකක් හදාගෙන දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් බබාගේ කෑමකට මුරුංගා එකතු කරගන්නත් පුළුවන්. ඒකෙනොත් බබාගේ බර ගොඩක් වැඩි වෙනවා කියලා තියෙනවා. ඒ වගේම ඕට්ස්, බිත්තර, එතකොට තව ගිතෙල්. මෙන්න මේ දේවල් බබාගේ බර වැඩි කරගන්න ගොඩාක්ම හොඳයි. මූලිකම කෑම වර්ග ටික. ඉතින් මෙයාගේ බර සම්බන්ධව මට එහෙම ගැටලුවක් තිබෙම නැහැ ඇත්තටම. මොකද එයාගේ බර ගොඩක් හොඳයිනේ. ඉතින් එයාගේ මට මතකයි මාස 5-4 කාලයක් කිරි විතරක් බොන කාලේ මට කිව්වා ඔයා පැය 6කට විතර පාරක් එයාට කිරි දෙන්න කියලා. මොකද ඒ තරම් එයාගේ බර වැඩි වෙනවා කියලා. එච්චරට කියන්නේ දම් පාට අධිබර තීරෝටයයි කියලා බයෙන් හිටපු බබෙක්ගේ තමයි මේ ගොඩාක් බර අඩු වෙලා තියෙන්නේ. අවුරුද්දයි මාස 8යි දැන්. ඉතින් ඒ හින්දා මං ලොකුවට එයාගේ බර වැඩි වෙන කෑම මොනවාද කිය හොය මේ දේවල් කරේ නැහැ. ඉතින් ඒක තමයි මට මේ දේවල් නිකන් අලුත් දෙයක් වගේ බලමු. රෙසිපි ගොඩක් තියෙනවා මං හොයලා බැලුවා. ඉතින් මුලින්ම ගන්න ඕන ಜಾති ගොඩක් තියෙනවා. මොකද පීනට් බටර් එහෙම මම බබාට දීලම නැති තරම් දීලම නැහැ. ඉතින් තලයට දීලා නැහැ. ඉතින් මේ දේවල් තාම යාට දීලත් නැහැ. ඕමාරි මම එයාගේ බර වැඩි කරගන්නවා. අනිවාර්යෙන් මේ දේ කරනවම කියලා තමයි මම හිතාගෙන ඉන්නේ. ඒක මගේ ටාගට් එකක්. බලමු ලබන මාසේ මේ වෙද්දි කියන්නේ ලබන මාසේ මුල් සතිය වෙද්දි මට බබාගේ බර වැඩි කරගන්න පුළුවන් වෙයි. මම දැන් ඔයාලට කියන්න හදන්නේ මං මොනවාද බබාට මේ දේවල් වලින් දුන්නේ කියලා. ඉතින් මම මුලින්ම දුන්නේ පීනට් බටර්. මම මෙතනින් දාන්නම් පීනට් බටර් එක. ඒක තියෙනවා විවෘත කරාම මාස 2යි තියාගන්න පුළුවන්. ඒකත් ශීතකරණ තියන්න ඕනේ. මේක 1200ක වගේ මුදලක් තමයි මට උනේ. මේක අපේ බබා පාන් වල කාලා බිස්කට් වල ගාලා එම කෑවේ නැහැ. එයාට ඒක මම හැන්දකට අරගෙන තමයි දුන්නේ. කියන්නේ එයා නිකන් තමයි ඒක කෑවේ කොහොම කියන්නේ පාන් වලවත් එහෙම ගාලා නෙවෙයි කෑවේ. ආයිත් මම බබාට දුන්න දෙයක් තමයි මුරුංගා කොළ. මේ මුරුංගා කොළ වලින් පවුඩර් එකක් හැදුවා. මම ඒකත් ඔයාලට දාන්නම් මෙතනින්. මුරුංගා කොළ හොඳට අරන් හොදලා ඒකේ තෙත මාත්තු කරලා ඒ කොළ ටික සූරගෙන ට්‍රේ එකක් වගේ එකකට දාලා ෆ්‍රිජ් එකේ යට කොටසේ තියලා දවස් 6ක් විතර ගියාම ඔයාලට තේරෙනවා. එතකොට ඒක හොඳට ග්ලයින්ඩ් කරගන්න පුළුවන්. තව මම දුන්න දෙයක් තමයි try කරා මම යාට බතර චිප්ස් දෙන්නේ. එයා ඒක කෑවේ නැහැ. එතකොට මම try කරා පීනට් බටර් දාලා ආනමාළු කෙසෙල් හිටියා. මේ දෙකම ඇත්තටම ගොඩක් හොඳයි බර වැඩි වෙන්න බබෙක්ගේ. ඔයාලා try කරලා බලන්න. මෙයා නම් කෑවේ නැහැ. ඉතින් තව දෙයක් තමයි අපේ අයිෂු බබා ටෙම්පරාදු කරලා එහෙම කන්න කැමැත්තෙන් හිටියේ නැහැ මීට කලින්. ඉතින් මං එයා බත් ටෙම්පරාදු කරලා කොහොමත් කන්න කැමති කෙනෙක් නෙවෙයි. ඉතින් මං කරපු වැඩේ නූඩල්ස්, පැස්ටා වගේ දේවල් තෙල් චුට්ටක් දාලා ටෙම්පරාදු කරලා දුන්නා යාට. කොහොම හරි මං හිතාගත්තා කටවල් 3ක් හරි කවා ගන්නවා කියලා. මෙයා ඇත්තටම කෑම කන්නම හොරයි. ඉතින් ඒ වගේ මං කොහොම හරි දවසට එක වේලක් කොහොම ටෙම්පරාදු කරලා දුන්නා. පීනට් බටර් උත් දුන්නා. එතකොට ඔයාලට තම විශේෂ දෙයක් තමයි රුලන්. රුලන් දුන්නා මං. රුලන් චුට්ටක් බැදලා අරගෙන ගොඩක් කර කරගන්න පාත්. එතකොට ගොඩක් අර රස වෙනස් වෙනවා. පොඩ්ඩක් කබල බැදලා අරගෙන එහෙම නැත්නම් සෝස් පෑන් එක දාලා චුට්ටක් රත් කරලා ඒකට පුළුවන් පොල් කිරි, සීනි චුට්ටක්, ලුණු චුට්ටක්. ඒ කියන්නේ දැන් මේ අවුරුද්දට වැඩි බබෙක් නම් නැත්නම් සීනි ලුණු එකතු කරන්න එපා. නැත්නම් ඔයාලට පුළුවන් රටේදී චුට්ටක් එකතු කරන්න සීනි නැතුව මේ දේවල් එකතු කරලා පොල් කිරි දාලා ඔයාලට පුළුවන් බබාට ඒක දෙන්න. ඒකත් ගොඩක් රසයි සහ ඒකත් කන්න කවා ගන්න පුළුවන් ටිකක්. ඉතින් ඒවා දුන්නා. ඒවා තමයි මං විශේෂයෙන්ම කියලා. නැත්තම් එයා එදිනෙදා කන දේවල් බත්. එතකොට පළතුරු මේ දේවල් කොහොමත් කාපු ටිකනේ. දැන් මම කිව්ව මං අලුතෙන් එකතු කරන කෑම ඔයාලට කියනවා කියලා. ඉතින් මම මෙන්න මේ දේවල් තමයි අලුතෙන් එකතු කරගත්තේ. ඔන්න ආයෙත් කිව්වොත් මුරුංගා කොළ එකතු කරගත්තා. එතකොට මම එයාට ටෙම්පරාදු කරලා දුන්නා නූඩල්ස්, පැස්ටා වගේ දේවල්. අනිත් එක රුලන් දුන්නා. පීනට් බටර් දුන්නා. එතකොට යෝගට් දුන්නා. ඉතින්
ඉතින් මෙන්න මේ දේවල් තමයි මම එයාගේ කෑම එකට එකතු කරගත්තේ. කියන්න තව විශේෂ දෙයක් තියෙනවා. ඉතින් කියන්න තව විශේෂ දෙයක් තියෙනවා. ඒක තමයි දැන් අපි මොන හරි කෑමක් අලුතෙන් එයාට දෙනවා නම් එයාට වද කර කර දෙන්න එපා ඒ දේ. හරිද? ඇත්තටම විශේෂ දේ තමයි එයාට බලෙන් කවන්න යන්න එපා. ඒ කියන්නේ දැන් අපි මුල්ම පාරට දැන් එයාට මම බතල චිප්ස් හදලා දුන්නා මෙයා කෑවේ නෑ. හරිද? එයාට චිප්ස් එක දුන්නා මේක හරි රසයිනේ. එතන මේක හරිම රහයි. එයා ඒක කෑවේ නෑ. ඒක බැලුවෙත් නෑ. ගත්ත මුලින්ම ඒ උනාට කෑවේ නැහැ. තව දෙයක් එයාට බයින්න කරන්න යන්න එපා. හරිද? ඉතින් එහෙම වුණාම එයා තවත් ඒකට කැමති නැති වෙනවා. ඔයාලට පුළුවන් උදේ හදලා දීලා ආයෙ දවස් දෙකකට පස්සේ ආයෙ පොඩ්ඩක් try කරන්න එකපාරක් කෑවේ නැහැ කියලා ඒක අත්හැරලා දාන්න එපා. එතකොට අනිත් දේ තමයි එයාට ස්ථිර තැනක් තියන්න කවා ගන්න. එයාට feeding chair එකක් එහෙම නැත්නම් මොකක් හරි පුටුවක් හරි මොකක් හරි නියමිත තැනක් තියන්න. එතකොට එයා දන්නවා කෑම කද්දි එතන කන්නේ කියලා. දැන් මොනව දුන්නත් එතන වාඩි කරලා කවන්න. හරිද? මේක තමයි දෙවෙනි දේ. අනිත් දේ තමයි ගොඩක් අම්මලා ෆෝන් එකේ වීඩියෝ එකක් ටීවී එක දාලා දීලා තමයි කවන්නේ. හරිද? මම එකට වැරද්දක් කියනව නෙමෙයි. මෙහෙමයි මම එහෙම කළේ නැහැ. මම කරන්න යාට මේ මං කරන විදිහ. හරිද? මං ඒකේ වැරද්දක් දකින්නේ නැහැ. මේක මගේ පෞද්ගලික මතය. මං එහෙම කළේ නැහැ. එයාව ෆීඩ් දැන් එකේ වාඩි කරලා අපි යාට කෑම කවන ගමන් මං එයාට එක්ක කතාවක් මොකක් හරි ඒ කියන්නේ නිකන් ඔහේ කියනෝ නෙමෙයි. ඒක අර මෝනෙන් ඇක්ට් කර කර එහෙම කියන තින් පුතේ අර එහෙම කියනකොට එයා දන්නේම නැතුව කෑම කනවා. සමහර වෙලාවට ඉතින් අමාරුයි කවා ගන්න. හරිද? මේක එකම කතාව කියලාත් බෑ. හරිද? ඊට පස්සේ දැන් කොහේ හරි යා බලන්න ආස තැනක් ගිය දෙයක් දැන් අපි පෙරහැරක් බලන්න එක්කන් ගියා. ඒ වීඩියෝ එකත් මම දාලා ඇති. ඉතින් ඔය පෙරහැරේ කවුද පුතේ කසකාරයෝ නේද මුලින් ගියේ කස ගහන අය නේද? ඔන්න ඔහම කියලා ගිනි බෝල තියෙනවා ඔන්න ඔහම. ඉතින් චුට්ටක් ඉතින් එයාගේ චූටිනේ එයාගේ මනස. එයා හරි ඉක්මනට ඉතින් පොඩ්ඩක් අර එයා දන්නවනේ පොඩි බබාලා එහෙමනේ. ඉතින් එහෙම ඒ දේවල් කළා තමයි මම බබාට කවන්නේ. ස්ක්‍රීන් එකක් පෙන්නලා නෙමෙයි. ඉතින් මේ වයසේ මේ මගේ බබා තාම කිරි බොනවා. ඉතින් මම ගොඩාක් දුරට මෙයා හරියට කිරි බොනවා. ඉතින් මම ගොඩක් try කරා කෑම කන්න කලින් පැයක්වත් එයාට කිරි නොදී තියාගන්න. හරිම අමාරු දෙයක් ඒක මට නම්. මෙයා ඉතින් මොකද මම ගෙදරම ඉන්නේ. අම්මා කෙනෙක්නේ මම ගෙදරම ඉන්නේ හින්දා එයා ඉතින් ඒකට හරියට පුරුදු වෙලා ඉන්නවා. ඉතින් මම මේ දේත් චුට්ටක් කරා. හරිද? ඔයාලටත් පුළුවන් කෑම දෙන්න පැයකට කලින්වත් චුට්ටක් මේක adjust කරගන්න. ඉතින් ඊළඟ දේ තමයි එයා කද්දී එකපාරක් එයා කෑම එපා කිව්වොත් එයාට දැන් අපි කවනවනේ. එතකොට එයා එපා කිව්වොත් ඔයාලට පුළුවන් වෙන විදිහකට ඒ කියන්නේ අපි කියමුකෝ බත් වගේ දෙයක් නම් බෝල කරලා එයාගේ ෆීඩින් chair එකේ තියෙනවනේ මේ tray එක අන්න ඒක උඩින් තියන්න සමහර විට එයා කන්න පුළුවන්. එහෙම නැත්නම් නූඩල්ස් වගේ දෙයක් නම් හැන්දට දාලා හරි එක්ක ගෑරුප්පකින් හරි එයාට තනියෙන් කන්න දෙන්න. සමහර විට ඔයා කවනකොට කෑම රිජෙක්ට් කරපු බබාලා තනියෙන් කනකොට කන්න ඉඩ තියෙනවා. මේකත් try කරලා බලන්න. තව දෙයක් තමයි එයාට කෑම දෙද්දී ඔයාලට පුළුවන් එයාගේ අවධානය වෙනස් කරන්න වතුර ටිකක් පොඩ්ඩක් පොඩි එයාගේ ඔය සෙල්ලම් කරන පොඩි කප්ස් තියෙන්නේ ඒ දෙයකට දාලා දෙන්න. එයා මාරු කර කර පොඩි ස්පූන් එකක් දෙන්න එයා එකේ කලවම් කර කර සමහරට කෑම කයි. ඊළඟ දවසට පුළුවන් හාල් චුට්ටක් දාලා දෙන්න හරි පරිප්පු ටිකක් හරි දාලා දෙන්න මෙහෙම. එකම දේ දෙන්නත් එපා. එයා බබා කතාපොත් කියවන්න ගොඩක් කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් එයා කැමතිම කතාපොතක් දෙන්න. එයා කැමතිම ටෝයි එකක් දෙන්න. ඉතින් මේ දේවලුත් කරලා බලන්න. සමහර විට මේක ක්‍රමයක් හරි ඔයාගේ බබාට කෑම කවා ගන්න හරියන්න පුළුවන්. ඉතින් ඔය ටිකත් කරලා අර මං කිව්ව කෑම වර්ගත් එකතු කරලා බලන්න අනිවාර්යෙන් ඔයාගේ බබාගේත් බර වැඩි වෙයි. හරිද? අයිෂු දැන් කොහෙද යන්නේ? බර කරන්න යනවා. බර කිරන්න යනවා. හැබැයි බර වැඩි වෙන්න ඕනේ හොඳේ. බර වැඩි නේද? බර වැඩි වෙනව නේද කියන්නේ? බර වැඩි වෙනවා. ඔන්න ඉතින් ඔයාලත් එක්ක මම බෙදාගත්තා වගේ අද බර කිරන්න තමයි යන්නේ. මම අප්ඩේට් එකක් දෙන්නම්කෝ ඔයාලට. හයි නනා. කොහොමද?
ඉතින් දැන් ඔයාලා දැක්කා මම බර කිරන්න ගිය වීඩියෝ එක. හරිද? ඔන්න මේක තමයි අප්ඩේට් එක. බබාගේ බර ග්‍රෑම් 600කින් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මම සාර්ථක වෙලා තියෙනවා. හරිද? මොකද මං කියවනේ මේක මම මටම කරගන්න වීඩියෝ එකක් කියලා මුලින්ම. ඉතින් මට පුළුවන් වුණා බබාගේ බර වැඩි කරගන්න මගේ උනන්දුව එක්ක. හරිද? ඇත්තටම අම්මට ටිකක් මහන්සි වෙන්න වෙනවා. මොකද බබාලා කන්නේ නැහැ නේද? හරිම අමාරුයි කවන්න. එක කෑම එකක් 3 විදියකට විතර හදලා දෙන්න වෙනවා. ඒ දේ කවා ගන්න. ඉතින් ඔන්න මම එහෙනම් වින් කරා. හරිද? ඉතින් ඔයාලටත් පුළුවන් මේ දේවල් කළා බබාගේ බර වැඩි කරගන්න. මම ඔයාලට දාන්නම්. දැන් ඔයාලා බලන්න ඇති. දැන් මම මුලින්ම දැම්ම ඔයාලට පෙන්නන්න බබාගේ බර මෙහෙම ගිය බර මෙහෙම ගිහින් තියෙනවා. මෙහෙම ගිහිල්ලා මෙහෙම වෙලා මෙහෙම. හරිද? ඒ කියන්නේ ගොඩාක් පහළට ගිහින්. ඉතින් ඔන්න දැන් මම දාන්නම්. ගිය මාසේ බරයි මේ මාසේ බරයි බබාගේ පොතේම අර මාක් කරනවනේ. ඒකේ දාන්නම් ඔයාලටත් බලන්න. එතකොට ඔයාලට පුළුවන් බලන්න මම මේ කියන්නේ ඇත්තද බොරුද කියලා. හරිද? ඔන්න ඉතින් එහෙනම් කියනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් ගොඩක් වැදගත් වෙන වීඩියෝස් ගොඩක් ඔයාලට ගේන්න මං බලාපොරොත්තු වෙමින් ඉන්නවා. Thank you for watching our video. Bye. Bye.